Mama Cock. අද අපි පීසා පිරවීම් සමග සමෝසා සකනවා. ඒ නිසා අප සමගම රැඳී සිටින්න. ආරම්භ කිරීමට පෙර පොහත ද්‍රව සූදානම් කරගන්න. සමෝසා පත්‍ර හතර හන්දක් සූදානම් කළ පසා සෝස් ග්‍රෑම් 240 මොසාරෙලා චීස් ග්‍රෑම් 240 කැබලි. සිහින්ව කපාගත් කොළ කැප්සිකම් ලමුව සුදුසු භාජනයක කරන්න. පසුව ඊට මොසාරෙලා චීස් එක් කර ඉන්පසු. සිහින්ව කපාගත් නිළිව කැබලි එක් කරන්න. එවිට පීසා සෝස් හන්ද දෙකක් දමා සියලු ද්‍රව්‍ය හොඳින් මිශ්‍ර කරන්න. ඉතිරි සෝස් හන්ද දෙකක් එක්ක තවත් හොඳින් මිශ්‍ර කරන්න. සියලු ද්‍රව්‍ය එකට හොඳින් එකතු වන තුරු. මේ ආකාරයෙන් පිරවීම් සූදානම් වේ. එක හන්දක් මයිදා පීටි ටිකක් උණුසුම් ජලය සමග මිශ්‍ර කර මෘදු සහ හැල්ලේලෙන සුළු පේස්ට් එකක් සකස් කරගන්න. දැන් සමෝසා පත්‍ර මඩවා සූදානම් කළ තල දමා ත්‍රිකෝණාකාර හැඩයට සකස් කරන්න. අවසාන අගුවේ ටිකක් පීටි පේස්ට් ලා හොඳින් හෙලවන්න. බදිද්දී විවෘත නොවීමට. කඩාවක තෙල් දමා උණු කරන්න. තෙල් උණු වූ පසු සමෝසා දමා. ඒවා පිපිරන් පැහැයට පත්වන තුරු මෘදු ලෙස හරවමින් බදින්න. මෙන්න පීසා පිරව සමග සමෝසාවල අවසාන හැඩය රසවත් සහ ලස්සනයි. නරඹා තිබූ ඔබට ස්තුතියි. අපගේ චැනල සබ්ස්ක්‍රයිබ් කිරීමට අමතක නොකරන්න..